ඉතින් කොහොමද ඔයාලා ඔක්කොටම මම ඉතින් ප්‍රියංකර chat box එකේ උමේෂ් ප්‍රියංකර අදත් ආවේ අලුත් වීඩියෝ එකකින් used to be used to get used to මේ මොනවද මේ කියලා ඔයාලා බලන්න ඇතිනේ දැන් බැලු බැලමට මේවා නිකන් එක වගේ පේලා ඔයාලට පේනවනේ ඒ වුණාට මේවා පාවිච්චි කරන්නේ වෙනස් විදියට හරි ලේසි බලාගෙන ඉන්නකෝ මුලින්ම මම මේ තුන පැහැදිලිව වෙන වෙනම මේ පහදලා දෙන්නම් ඔයාලට ඊට පස්සේ පාඩම අවසන් වෙනකොට මම මේ තුනම එකට එකතු කරලා කොහොමද සසඳලා කතා කරන්නේ යොදාගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙනවා. අපි මුලින්ම used to ගමු. subject ඊට පස්සේ එකට එකතු කරනවා used to ඊට පස්සේ root verb. root verb කියලා කියන්නේ played කියලා ගත්තොත් play. එහෙම නැත්නම් මුල් කොටස. එතකොට අපි ගමුකෝ go කියලා යනවා කියන එක. go went gone කියන එකෙන් go කියන කොටස තමයි used to වලට පස්සේ එකතු වෙන්නේ. ඒ කියන්නේ ing එකතු වෙන්නේත් නැහැ, ed එකතු වෙන්නේත් නැහැ. irregular verbs වල එන එක විදියට එහෙම එකතු වෙන්නේ නැහැ. මුල්ම form එක තමයි නැත්තම් මුල් verb එක තමයි එකතු වෙන්නේ. I used to smoke. smoke කියලා කියන්නේ දුම් බොනවනේ. I used to smoke කියලා කියන්නේ මම දුම් බොන්න පුරුදු වෙලා හිටියා. හැබැයි ඒ දවස්වල දැන් බොන්නේ නැහැ. හේතුව සමහරට සල්ලි ප්‍රශ්නයක් නිසා දුම් බොන්නේ නැහැ. සමහරට මේ අහිතකර නිසා දුම් බොන්නේ නැහැ. දැන් බොන්නේ නැහැ. ඉස්සර බොන්න පුරුදු වෙලා හිටියා. වට තේරුණා නේද? මං කිව්වා නේද? I used to smoke. I used to have really short hair. ඒ දවස්වල මට කොට කොණ්ඩයක් තිබුණේ. ඒ කියන්නේ නිතර දෙවිල සතියකට සැරයක් දෙවතාවකට සැරයක් කොණ්ඩේ කපනවා. ඒ දවස්වල කොණ්ඩේ කොටට කපන එක කොටට කපලා කොණ්ඩේ කොටට තමයි මගේ තිබුණේ. ඒ වුණාට දැන් නෑ. දැන් කොණ්ඩේ දිගට වවලා තියෙන්නේ මම. ගෑන් ළමයි එහෙමනේ පුංචි කාලේ කියලා හිතන්නකෝ. පුංචි කාලේ ගොඩක් දුරට කොණ්ඩේ කොටට කපනවනේ ඕන ගෑන් ළමයිගේ කරදරයි මේ කෙට්ටු වෙනවා එහෙමයි කියලා ඊට පස්සේ කොණ්ඩේ වවන්න ගන්නවනේ. ඒ කාලේ කොණ්ඩේ කොටට තිබ්බට දැන් කොණ්ඩේ දිගට තියෙන. ඒ කියන්නේ මට හොඳට අතීතයක් විතරයි. අතීතේ වෙච්ච දෙයක් ගැන කියන්න තමයි used to පාවිච්චි කරන්නේ. ඒ කාලේ මගේ කොණ්ඩේ කොටට තිබුණේ. I used to have free time. අතීතයේදී ඉස්සර දවසේ ඔයාලා හිතන්න මේ O level ලියන කාලේ කියලා. A level ලියලා ඉවර වෙච්ච කාලේ O level විභාග ලියලා ඉවර වෙච්ච කාලේ ඉතින් ඒ දවස්වල හරිය නිදහස්. මේ මුකුත් කරන්න දෙයක් නෑ විභාගයට පාඩම් කරලා විභාග ලියලා ඔක්කොම කරලා ඉවරයි. එතනින් පස්සේ ගැටලුවක් නෑනේ. එතකොට ඒ දවස්වල මට නිදහස තිබ්බයි. උනාට දැන් මම ජොබ් එකක් කරනවා. හොඳ බිසි රැකියාවක් යන කාර්යබහුල රැකියාවක තියෙන ජොබ් එක නිසා මට ෆ්‍රී ටයිම් එකක් නැහැ. ඒ දවස්වල තිබුණා දැන් නැහැ. I used to have free time. ඒ දවස්වල මම නිදහස තිබ්බා. දැන් නැහැ ජොබ් එකක් රැකියාවක් කරන නිසා. වට තේරෙනවනේ අතීතයේ වෙච්ච දෙයක් ගැන සඳහන් කරන්න බෑ used to පාවිච්චි කරන්නේ. දැන් මම මේ කියන්න හදන්නේ ඒ කාලේ කරේ නැහැ කියන එක. I didn't used to smoke. මං ඉස්සර පුරුදු වෙලා හිටියේ නෑ දුම් බොන්න. හැබැයි දැන් දුම් බොනවා. එක එකනට ප්‍රශ්න තියෙනවා කියලා දුම් බොන්න පටන් ගන්න තියෙනවානේ. ඉස්කෝලේ යන කාලේ නම් මං සිගරට් බිව්වේ නෑ, දුම් බිව්වේ නෑ. හැබැයි දැන් බොනවා. එක එක ප්‍රශ්න නිසා බොන්න වෙනවනේ කියලා කියනවනේ. I didn't used to have short hair. ඒ දවස්වල මට කොට කොණ්ඩයක් තිබුණේ නෑ. ඒ දවස්වල මම කොණ්ඩේ වවලා හිටියේ. හැබැයි දැන් නම් කොණ්ඩේ කොටට කපලා ඉන්නේ ඒක එපා වෙනවනේ බලන්න දිගට කොණ්ඩේ වවගෙන ඉඳ ගියාම පුළුවන් ද පිස්සෙක් වගේ කියලා කිව්වට පස්සේ කවුරුහරි කෑ ගැහුව නිසාත් කොණ්ඩේ කපන්න ඉඩ තියෙනවා. ඉස්සර කොණ්ඩේ වවලා හිටියා. දැන් කොණ්ඩේ කපලා තියෙන්නේ. I didn't used to have short hair. මම කොණ්ඩේ කොටට ඉස්සර වවලා තිබුණේ නැහැ. ඉස්සර පුරුදු වෙලා තිබුණේ නැහැ කොණ්ඩේ කොටට කපන්නේ කියන්නේ කොණ්ඩේ වවලා තිබ්බා කියන කතාවනේ. දැන් කොණ්ඩේ කොටට කපලා තියෙන්නේ. ඉස්සර කරා නමුත් දැන් කරන්නේ නැහැ. ඒ කියන කතාව තමයි මේ කියන්නේ. I didn't have free time. ඒ දවස්වල මට නිදහසක් තිබුණේම නැහැ. O level ලියනකොට A level ලියනකොට විභාගයට පාඩම් කරන්න එපා හැම නිතරම පාඩම් කරන්න. ඒ නිසා මම නිදහස තිබුණේ නැහැ. හැබැයි මම දැන් O level A level ලියලා නිදහසේ ගෙදරට වෙලා ඉන්නේ. ජොබ් එකක් රැකියාවක් කරන්නෙත් නැහැ. ඒ නිසා මට නිදහස්. මාරම නිදහස්. I didn't have free time those days. ඒ දවස්වල නිදහස තිබුණේ නැහැ. ඒ කියලා කියන්න පුළුවන්. නිදහසෙම නැත්තම් නිදහස් වෙලාවක් තිබුණේ නැහැ කියලා කියන්න පුළුවන්. ඒ විදිහට අදහස් දෙකම අදහස් කරන්න පුළුවන් නිසා තමයි I didn't have really free time. Be used to යොදා ගන්නවා noun එකක් යොදා ගන්න පුළුවන්. ඒ වගේ ing form එකක්. يعني verb එකේ ing form එකත් එක්ක යොදා ගන්න පුළුවන්. මම උදාහරණ දෙන්නම්කෝ. දැන් පොඩි කතාවක් මම ඔයාලට කියන්න යන්නේ. හොඳට අහගන්නකෝ. දැන් ඔයා ගමක කෙනෙක් කියලා හිතන්න. ඔයා ගමක කියලා හිතන්න. ඔයා යනවා කොළඹ. හරියටම යාළුවෙගේ ගෙදර යනවා. යාළුවෙගේ ගෙදර තියෙන්නේ රේල් පාර අද්දරම. රේල් පාර අද්දරම එහෙම නැත්නම් ළඟම තමයි තියෙන්නේ යාළුවෙගේ ගෙදර. නිතර කෝච්චිය එනවා. සද්දය ඇහෙනවා. ඉතින් ඔයා යාළුවෙගේ ගෙදර ගිහිල්ලා ඊයේ හවසර එනවා. ඊට පස්සේ ඉතින් හවසර ආවට පස්සේ රැට නිදා ගන්න ඕනේ. රැට නිදාගත්තට පස්සේ කෝච්චි සද්ද පැයකට වතාවක් වගේ කෝච්චිය යනවා. ඉතින් ඔයාලට නිින්ද යන්නෙම නැහැ. ඒ වුණාට
යාළුවා පොඩි බබෙක් වගේ නිදි හොඳටම. යාළුවා පොඩි බබෙක් වගේ හොඳටම නිදි. ඉතින් උදේට ඇහැරිලා දැන් වාට හොඳටම නිදිමතයි. හේතුව කෝච්චි සද්දේට වා නිින්ද යන්නේ නැහැ. වාට හුරු නැහැනේ. ඊට පස්සේ යාළුවගෙන් ඔයා අහනවා ඒත් ඔයා මේ අහන්නේ උදේ තේක බොන ගමන් නිදිමතේ how on earth do you sleep with that all noise ඔයා කොහොමද දෙයියනේ ඔයා මේ සද්දෙත් එක්ක නිදාගන්නේ කියලා ඔයා යාළුවගෙන් අහනවා කොළඹ යාළුවගෙන් මට පොඩ්ඩක්වත් නිින්ද ගියේ නෑ I couldn't sleep at all මට කොහෙත්ම නිින්ද ගියේ නෑ I couldn't sleep at all කියලා ඔයා කියනවා යාළුවත් එක්ක හොඳට අහගන්න මම කියන කතාව I am used to the noise මචං මම ඔය සද්දට පුරුදු වෙලා තියෙන්නේ දැන් ඔයාලට තේරෙනව නේද මොකද්ද වෙලා තියෙන්නේ කියලා. එතන I am used to කියලා කියන්නේ. එතන I am used to the noise කියලා කියන්නේ යා කාලයත් එක්ක යා එකට හුරු වෙලා තියෙන්නේ. පුංචි කාලේ ඉඳලා කොළඹ ජීවත් වෙන කෙනා කෝච්චි රේල් පාර ඉස්සරහා තියෙද්දි අනිවාර්ය මේ දෙයට හුරු වෙනවනේ. දැන් ඔයා නිස්කලංක පරිසරයක ජීවත් වෙනවා නම් ඔයා කාලයක් යනකොට ඒකට හුරු වෙනවා. ශබ්ද ഘോഷාකාරී මේ සමාජයක තැනක ජීවත් වෙනකොට ඔයා කාලයත් එක්ක හුරු වෙනවා. අනේ දේ තමයි මේ used to I am used to be used to use කරලා පාවිච්චි කරලා කෙනෙක්ට අදහස් ප්‍රකාශ කිරීමේදී කියන්නේ යම් කිසි දෙයකට කාලයත් එක්ක පුරුදු වෙලා තියෙන්නේ. දැන් පුරුදු වෙලා තියෙන්නේ ආයි පුරුදු වෙන්න දෙයක් නැහැ. දැන් පුරුදු වෙලා තියෙන්නේ. වට තේරුණා නේද? They are used to studying. එයාලා පාඩම් කරන්න පුරුදු වෙලා තියෙන්නේ. ඔයා හොඳට කල්පනා කරන්න ඉස්කෝලේ යන ළමයින්ට පාඩම් කරනවා කියන එක සිම්පල් දෙයක් නේ. ඇත්තටම සරල දෙයක්. පාඩම් කරන. ඒතකොට වැඩි හිටියන්ට පාඩම් කරනවා කියලා කිව්වොත් ඒක අමාරු දෙයක් නේද? ඒ කියන්නේ පොඩි ළමයි කාලයත් එක්ක පාඩම් කරලා පාඩම් කරන එකට හුරු වෙලා තියෙන්නේ. They are used to studying. එයාලා පාඩම් කරන්න පුරුදු වෙලා ඉන්නවට තේරෙනව නේද? කාලයත් එක්ක පුරුදු වෙලා තියෙන යම් කිසි දෙයකට. දැන් එතකොට නිකමට used to භාවිත කරන දවස්වලට I used to smoke. මම කිව්වා එතකොට අතීතයේදී පුරුදු වෙලා හිටියා නමුත් දැන් නැහැ. නමුත් be used to කියන එක පාවිච්චි කරන්නේ කාලයක් තිස්සේ කරලා දැන් හුරු වෙලා තියෙන. ඉතින් දැන් ආයි හුරු වෙන්න දෙයක් නැහැ. දැන් හුරු වෙලා ඉවරයි. බලන්නකො මේ වාක්‍යය. I am used to waking up early. මම පුරුදු වෙලා තියෙන්නේ උදෙන්ම හැරෙන්න. හැබැයි ඉස්සර පොඩ්ඩක්වත් මට හුරු නෑ. මං කාලයත් එක්ක උදේ පාන්දර 5ට එලාම් එක තියලා පටන් ගත්ත දවසේ ඉඳලා සතියක් මාසයක් විතර යනකොට 5ට එලාම් එක තිබ්බට පස්සේ අම්මට එලාම් එක නැතුවත් ඔයාට හැරෙනවනේ. ඒක තමයි මෙතන කියන්නේ. I am used to waking up early. මම පුරුදු වෙලා තියෙන්නේ උදේ පාන්දරම හැරෙන්න. I am used to spicy food. I am used to spicy food කියන්නේ සැරට කන්න පුරුදු වෙලා තියෙන කියලා කියන්නේ අපි මිරිස් සැරට දාලා එහෙම කියලා කියන ස්පයිසි ෆුඩ්. ඒතකොට ඒ දවස්වල මොකද උනේ? ඒ දවස්වල කන්න පටන් ගත්ත මුල් දවස්වල දාඩිය දානවා, සැරට කටට හාව් කියලා සැර පිට කරනවා, සැරයි කියලා කියනවා, සීනි කනවා. නමුත් දැන් කාලයක් තිස්සේ ඒකට දැන් හුරු වෙලා දැන් ඔයාලට තව දුරට සීනි කන්න අවශ්‍ය නැහැ. මොකද ඒ කෑමට හුරු වෙලා තියෙන නිසා. ඔයාලට හොඳට තේරෙනවා නේද? be used to කියන්නේ කොහොමද use කරන්නේ, පාවිච්චි කරන්නේ කියලා. අර යාළුවෝ දෙන්නගේ කතාවේදී යාළුවට හොඳට හුරු පුරුදු නිසා I am used to the noise කියලා කිව්වා නේද? එතකොට ඔයාට කියන්න පුළුවන් නේද? I am not used to the noise. මම පුරුදු නෑ. මොකද කාලයක් තිස්සේ මම ඒකට පුරුදු වෙලා නෑ. ඒක නිසා මට පුරුදු වෙන්න කාලයක් යනවා. ඒ නිසා I am not used to the noise කියලා නැතයි අර්ථය ප්‍රකාශ කරනකොට මේ විදිහට කියන්න පුළුවන්. ඔයාට ඕනම දෙයකට හුරු වෙන්න කාලයක් යනවානේ. පොඩි ළමයිට පාඩමක් කියලා දෙනකොට ඒ පාඩම කියලා දෙන දේ තේරෙන්න යම්කිසි කාලයක් යනවා. ඒ අතරමැදේ තියෙන කොටස තමයි get used to කියලා කියන්නේ. You will soon get used to the work. ඔයා ඉක්මනටම වැඩට හුරු වෙයි. දැන් ඔයා ජොබ් එකට ගිහිල්ලා සතියක් වෙනවා කියලා හිතන්නකෝ. ඒ සතිය යනකොට සතියකින් මිනිස්සෙට හුරු වෙන්න බෑනේ රැකියාවකට. උපර මාසයක්වත් අඩුම යනවා. ඒ අතරතුර කාලයේදී තමයි මේ get used to කියන වචනේ තෝරගන්නේ. We can භාවිතා කරන්නේ get used to work. You will soon get used to work. ඔයා ඉක්මනට වැඩට හුරු වෙයි. ඔයාලට තේරුණා නේද? අපි ඉස්සෙල්ලම කතා කරේ get used to යෙදෙන ක්‍රමය තමයි මේ get used to එක්ක pronoun එකක් යෙදෙනවා. ඊට පස්සේ ing form එකක් යෙදෙනවා. එහෙම නැත්නම් නාමපදයක් එහෙම නැත්නම් noun එකක් යෙදෙනවා. I am still getting used to everything. Everything කියලා කියන්නේ pronoun එක මෙතන. I am still getting used to everything. මම හැම දෙයකටම පුරුදු වෙන ගමන් ඉන්නේ. ගමන් ඉන්නේ. I am still getting used to everything. You will get used to teaching online. දැන් මෙතන ing form එක තියෙනවා teaching. You will get used to teaching online. ඔයා online උගන්වන්න පුරුදු වෙමින් ඉන්නේ. ඔයා ඉක්මනට හුරු වේවි. ඔයා පුරුදු වේවි කියන එක තමයි. ඒ කියන්නේ මේ ඔයා තාම පුරුදු වෙමින් ඉන්නේ. දැන් මාසයක් විතර වෙනවා පටන් අරගෙන මාස 2-3ක් යනකොට ඔයාට පුරුදු වෙනවා කොහමද? ඔයාට තේරෙනවා නේද දැන් මොකද්ද සිටුේෂන් එක කියලා මෙතන සිද්ධ වෙන්නේ. I just
can't get used to the smell. ඔයා මෙහෙම හිතන්නකෝ. මට ඒ ගඳට පුරුදු වෙන්න බෑ. හුරු නෑ. මට ඒ ගඳට හුරු වෙන්න බෑ. හුරු නෑ කියලා කියන්නේ හේතුව දැන් ඔයා කුණු කන්දක් අසල තැනක ඉන්නවා කියලා හිතනවා. රැකියාවක් කරන්න උනා කියලා හිතන්නකෝ. එහෙම කුණු කන්දක්. හරි කුණු ගොඩාක් තියෙන තැනක අහල පහල පදිංචිට යන්න උනා කියලා හිතන්නකෝ. එහෙම වුණාම ඔයා ගිහිල්ලා සතියක් වගේ දැන් අද ඊයේ ආව කියලා හිතන්න වෙන මොකුත් ඕනේ නැහැ. ඊයේ වගේ ආව කියලා හිතන්නකෝ. ඒකට අද වෙනකොට ඔයාට ඒක හුරු වෙන්නේ නැහනේ. ඔයාලා ටික දවසක් යනවා ඒකට හුරු වෙන්නේ. ඒක තමයි කියන්නේ තාමත් හුරු වෙමින් පවතිනවා කියන එක වෙන්නට තමයි I just can't get used to the smell. ඒකට හුරුදු වෙන්න බෑ. හුරු නැහැ කියන කියන්නේ කාලයක් යනකොට ඔයා අනිවාර්යයෙන් මේ දෙයට හුරු වෙනවා. මම මුලදී කිව්වා වගේම මම අවසානයේදී මේ අවසානයේට ඇවිල්ලා තියෙන වීඩියෝ එකේ ඉතින් මම ඔයාලට සසඳලා පෙන්නන්න හදන්නේ used to ඒ වගේම be used to ඒ වගේම get used to කියන තුනේ වෙනස එක වගේට පෙන්වුණාට තුනේ තියෙන වෙනස සසන්දනය කරලා එක වාක්‍යයකින් පෙන්වන්න තමයි හදන්නේ. හොඳට බලාගෙන ඉන්න. I used to use clutches. ඉස්සර මම පුරුදුලා හිටියා clutches එහෙම නැත්නම් කිහිල් කරු වලින් ඇවිදින්න දැන් ඕනේ නැහැ. ඒ කියන්නේ දැන් හොඳින් ඇවිදිනවා කියන එක හිතන්නකෝ. I am used to using clutches. මම කාලයක් තිස්සේ ක්ලචස් වලින් ඇවිදලා එහෙම නැත්නම් කීලිකරු වලින් ඇවිදලා දැන් මට හොඳටම හුරුයි කීලිකරු වලින් ඇවිදින එක. ඒ කියන්නේ තාමත් ඇවිදිනවා දැන් හොඳටම හුරුයි. අර කීලිකරු දාගෙන දුවන්න උන පුළුවන් කියලා හිතන්නකෝ. එතකොට හොඳටම හුරු නිසානේ. දැන් ඒ කියන්නේ ඒකේ තේරුම ඒක තමයි. I am getting used to using clutches. ඒකේ තේරුම මොකද්ද? ඒ කියන්නේ දැන් ඔය සතියක විතර ඉඳලා හිතන්නකෝ. සතියක ඉඳලා දැන් මේ ඔය කකුල කැඩලා තියෙන්නේ. ඉතින් මේ ක්ලචස් පාවිච්චි කරන්න ඕන. එහෙම නැත්නම් කීලකරු පාවිච්චි කරගෙන යන්න. ඉතින් සතියක් වුණා කියන්නේ තාම ඔයාට හුරු නෑනේ. හොඳට ඇවිදලා කරලපු හිටපු ඔයාට කීලකරු වලින් ඇවිදින එක තාම හුරු නෑනේ. ඔයා තාම හුරු නෑ. ඒ කියන්නේ හුරු වෙමින් පවතින යන්නේ. හුරු වෙමින් පවතිමින් යන්නේ තාම හුරු නෑ. I am getting used to using clutches. ওই තුනේ තේරුම දැන් ඔයාලට හොඳටම පැහැදිලි වුණා නේද? මම බොන්න පුරුදු වෙලා හිටියා. හැබැයි දැන් බොන්නේ නෑ. මම බොන්න පුරුදු වෙලා හිටියා හැබැයි දැන් බොන්නේ නෑ. ඒ වාක්‍ය කොහොමද ඔයා ඉංග්‍රීසියට මේ ආකාර තුනෙන් එකක් තමයි යෙදিলা මේක හදන්න ඕන ඔයා මොන ක්‍රමයේද කියලා හදලා මේ වාක්‍ය මට කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. මේ වීඩියෝ එකේ වගේම අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.